ලංකාවේ අතේ ඇති මුදලින් පටන්ගෙන මාසෙන් ගොඩ යන්න පුළුවන් බිස්නස් තුනක් මෙන්න. ක්ලවුඩ් කිචන්, ගෙදර හැදූ කෑම. දැන් ගොඩක් දෙනෙක් කාර්යබහුල නිසා ගෙදරට රසට පිරිසිදුවට හදන කෑමවලට ලොකු ඉල්ලුමක් තියෙනවා. රයිස් ඇන්ඩ් කරි වගේම විශේෂිත කෑම, healthy food, diet plans, Uber Eats හෝ පික්මි ෆුඩ් හරහා ඉක්මනින් විකුණන්න පුළුවන්. Digital marketing and content creation agency. ලංකාවේ පොඩි ව්‍යාපාර දැන් වේගයෙන් සෝෂල් මීඩියා වලට එනවා. ඔයාට ග්‍රැෆික් ඩිසයිනින්, වීඩියෝ එඩිටිං හෝ සෝෂල් මීඩියා පේජ් හැන්ඩල් කරන්න පුළුවන් නම් මේක තමයි ලොකුම ප්‍රොෆිට් එකක් තියෙන පැත්ත. ඩ්‍රොප් ෂිපිං, e-commerce, බඩු තොග තියාගන්නේ නැතුව කරන ව්‍යාපාර. AliExpress වගේ සයිට් එකකින් හෝ ලංකාවේ ප්‍රධාන තොග වෙළෙන්දන්ගෙන් භාණ්ඩ අරන් Facebook හෝ Instagram හරහා විකිණීම. මෙතනදි ඔයාට ස්ටොක් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඕඩර් එක ආවම කෙලින්ම යවන්න විතරයි තියෙන්නේ.